විශ්ව ලෝකය කියන්නේ අහසට අදින්න පුළුවන් සිහින වලින් ගොඩනඟපු උයනකි. එහි හැම මොහොතක්ම නවත්තන්න බැරි කුතුහලයකි. අද මම ඔයාලට ගෙනාවේ අමුතුම අමුතු සුදු පාට සත්තු 10 දෙනෙක්. වැඩි කතා නැතුව අපි යමු වීඩියෝ එකට. කළු කපුටා සුදු වනතුරු මෝල් ගහේ දළුලනතුරු කිව්වට දැකලා තියනවද සුදු කපුටෙක්? හා පැටව් වගේ මේ ඉන්නේ හාවො නම් නෙවෙයි, සුදු කැන්ගරෝලා. ලංකාවේ මිනිස්සුන්ට රිලව්ව පේන්න බැරි වුණාට බලන්නකෝ මේ සුදු රිලවගේ ලස්සන. මොන වුණත් සුදු නයා නම් අහිංසක පාටයි නේද? සුදු කොටියා නම් හුරතලයට හදන්න හිතෙන තරම් ලස්සනයි. ඒ වගේම සුදු සිංහයාගේ පෙනුමත් කොටියට නම් දෙවෙනි වෙන්න නෑ වගේ. ගෙම්බෝ කොච්චර අප්‍රසන්න වුණත් සුදු ගෙම්බෝ නම් ටිකක් හුරතල් වගේ. මෙන්න ඉන්නවා හොඳට දැකලා පුරුදු යාළුවෙක්. හැබැයි සුදුම සුදු පාටයි නේද? කිඹුලා සුදු වුණාම නම් හරිම පින් පාටයි වගේ යාළුවනේ. සෙල්ලම් බඩුවක් කියලා හිතුවද? නෑ නෑ, මේ ඉන්නේ සුදුම සුදු කැස්බෑවෙක්. වීඩියෝ එක ලස්සනයි නම් සබ්ස්ක්‍රයිබ් කරන්න, ලයික් කරන්න, කමෙන්ට් කරන්න, අනිත් අයට බලන්න ෂෙයා කරන්න. තවත් විස්මයජනක වීඩියෝ එකකින් යළි හමු වෙමු.